මං හිතනවා ඒකට උත්තරේ I would say no. Right? The straight answer, no. මොකද warfare is not to be done like autonomously. හැමතිස්සෙම warfare කියන එකට ඩිසිෂන් මේකර් කෙනෙක් ඉන්න ඕන. මං හිතනවා. මොකද warfare එක කොයි වෙලේ හරි දුන්න සෙට් පැටර්න් එකකට AI, whatever the processing capacity may be. හරිද? හැබැයි අර සිටුේෂනලි ටයිම් ටු ටයිම් චේන්ජ් වෙන සිනාරියෝස් වලදී සහ පොලිටිකල් විල් එකත් එක්කලා මේ වෝෆෙයාර්ස් වල දිශානතිය වෙනස් වෙනවා. ඉතින් ඒකත් එක්කලා මං හිතනවා එහෙම ෆුලි ඔටොනොමස් වෝ එකකට යන්න තරම් තත්ත්වයක් මේ ලෝකේ එච්චරම අවාසනාවන්ත නැති වෙයි කියලා මං හිතනවා අංක..